මාගේ දයාබර MAS සාමාජික සාමාජිකාවනි, ඔබට හා ඔබගේ පවුලේ සැමට සාමය, සතුට හා සෞභාග්‍ය පිරුණු සුබ අලුත් අවුරුද්දක් වේවා. අපේක්ෂාවන් මුදුන්පත් කර ගනිමින් මේ අලුත් අවුරුද්ද ජයග්‍රාහී අවුරුද්දක් කර ගැනීමට ශක්තිය හා ධෛර්යය ලැබේවා. අලුත් අවුරුද්ද උදාවත් සමග නැකත් චාරිත්‍රයන්ට මුල් තැන දෙමින් එකම වේලාවකට සියලුම දෙනා එක්ව අවුරුද්ද සැමරීම සිදු කරනු ලබනවා. සැබැවින්ම එමගින් ඉස්මතු වන්නේ සාමූහිකත්වයයි. මෙම විශිෂ්ට සංස්කෘතික උළෙල තුළින් අපට කියා දෙන සාමූහිකත්වයේ අගය ආරක්ෂා කරගන්නට අප ඉදිරියටත් කටයුතු කරමු. සෑම විටම අප ඔබගේ සෞඛ්‍ය ආරක්ෂාවට මුල් තැන දී කටයුතු කරන්නෙමු. ගෙවි ගිය වසරේදී ඔබ වෙනුවෙන් බරපතල රෝග සඳහා සුවිශේෂී රක්ෂණාවරණ වැඩසටහනක් හඳුන්වා දීමට MAS අප කැප වුණේ ඒ නිසයි. ජීවිතයක වටිනාම ධනය සෞඛ්‍යය වනු බැවින් එය රැක ගැනීමට ඔබට හයියක් වීම අපේ අරමුණයි. MAS ආයතනයේ විශිෂ්ටත්වය ගෙවි ගිය වසරේදී නැවත වරක් තහවුරු කර ගන්නට හැකිවීම සැබැවින්ම සතුටක්. ඒ ජනාධිපති අපනයන සම්මාන උළෙලේදී ප්‍රධාන සම්මාන 7ක් දිනා ගනිමින් මේ මොහොතේ එම විශාල ජයග්‍රහණය පිටුපස සිටි ධෛර්යවන්ත ඔබට විශේෂ ස්තුතිය පිරිනමන්නට කැමතියි. මෙම වසරේ අප ව්‍යාපෘති ක්‍රියාවලින් තුළින් හා කැපවීමෙන් වැඩ කිරීම මගින් අභියෝග මැද වුවද වඩා සාර්ථක ප්‍රතිඵල අත්කර ගැනීම කෙරෙහි අවධානය යොමු කර තිබෙනවා. අතීතයේදී ඔබ දුන් විශිෂ්ට දායකත්වයට ස්තුති කරන අතරම මේ අවුරුද්දේද ඔබගේ සහයෝගය අපට අතිශයින්ම වැදගත් වන බව මතක් කර දෙන්නට කැමතියි. එමෙන්ම ආයතනයේ වටිනාකම් හා ගුණාංග ඉදිරියටත් රැක ගැනීමට පුද්ගලිකව ඔබ කැපවනු ඇතැයිද මා විශ්වාස කරනවා. මේ ලැබූ අලුත් අවුරුද්ද ඔබේ නෑහිත මිතුරන් සමග සතුටින් ගත කරන්න. අලුත් සිතුවිලි වලින් සවිමත් වන්න. සාමූහිකත්වය තුළින් ජීවන ජයග්‍රහණ අත්කර ගැනීමට කටයුතු කරන්න. අලුත් අවුරුද්දෙන් පසුව නැවතත් අලුත් ජවයකින් අලුත් ඉලක්කයන් කරා ගමන් කරන්නට අප එකම අරමුණකින් එකමුතුව පෙළ ගැසෙමු. නැවත වතාවක් ඔබ සැමට සාමය, සතුට හා සෞභාග්‍ය පිරුණු සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා. ඉනිය පුත්තාණ්ඩු නල්වාල්තුක්කල්. ස්තුතියි..